හෙලෝ ගයිස්, ඉතින් කොහොමද ඉතින් මං අද අරන් ආව අලුත් වීඩියෝ එකක්, අප්කමින් ඉවෙන්ට් එකක් තමයි බොස් ඉතින් අද අරන් ආවේ. ඉතින් අනිවාර්යෙන් මතක් කරනවා මේ අලුත් ඉවෙන්ට් එක තමයි එන්නේ. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. එහෙනම් ඉතින් අපි යමු අද අරන් ආව වීඩියෝ එකට. ඉතින් ගයිස් මේ විදිහට අපිට ගෝල්ඩන් හිස්ට් කියලා අලුත්ම ලොබි ඇනිමේෂන් එකක් එනවා. මේ විදිහට ලස්සන ලොබි ඇනිමේෂන් එකක්. නිකන් අර කාර් එකකින් ඇවිල්ලා හප්පන ඒ වගේ සීන් එකක් තියෙන ලොබි ඇනිමේෂන් එකක් තමයි බොස් මේක. ඉතින් මේක අනිවාර්යෙන් එන්නේ ජූනි 27 වෙනිදා හරියටම එනවා. 100% ෂුවර් ජූනි 27 තමයි මේක ඉවෙන්ට් එක එන්නේ බොයිස් හරියටම. ඉතින් ගන්න යාළුවෝ අනිවාර්යෙන් ඩයමන්ඩ් 1500 2030 අතර ඩයමන්ඩ් ටිකක් රෙඩි කරන් ඉන්න. ඒ වගේම ගෝල්ඩන් ක්‍රිමිනල් බන්ඩල් එකක් දෙනවා. ඒකත් කන්ෆර්ම් ඩේට් එකක් ආව ගාම, කන්ෆර්ම් ඩේට් එකක් ආව ගාම ඒ වීඩියෝ එකත් අරන් එනවා බොයිස්. ඉතින් ගැම්මටම ඉතින් මෙන්න මේ විදිහට ෆේඩඩ් වීල් ඉවෙන්ට් එක තමයි එන්නේ. සිංගප්පූරු, බ්‍රසීල් ඒ වගේ සර්වර් වලට මේ ඉවෙන්ට් එක එනවා. ගන්න යාළුවෝ අනිවාර්යෙන් ඩයමන්ඩ් ටිකක් රෙඩි කරලා තියාගන්න. ඉතින් අනිවාර්යෙන් ජූනි 24 තමයි මේ ඉවෙන්ට් එක එන්නේ. ගන්න යාළුවෝ අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාගෙන යන්න ගන්නවද නැද්ද කියලා. ඉතින් අදට අපි යනවා.